ආයුබෝවන් කියලා පිළිගන්නවා ඔයාව රොමා ගයිඩ් එකෙන් ගෙන එන තවත් එක් වීඩියෝ එකට. මේ වීඩියෝ එක මම ඔයාලට කියලා දෙනවා කොහොමද පේනියර් එකෙන් ලංකාවේ ඔයාගේ බැංක් එකට සල්ලි විත්ඩ්‍රෝ කරගන්න කියලා. මුලින්ම ඔයා ඔයාගේ පේනියර් ඇකවුන්ට් එක ලොග් වෙන්න. මෙන්න මේ විදිහට මම මගේ පේනියර් ඇකවුන්ට් එක ඕපන් කරගෙන මේ විදිහට මගේ ෆින්ගර්ප්‍රින්ට් එක යූස් කරලා මම ඇකවුන්ට් එකට ලොග් වෙනවා. ඊට පස්සේ මෙතන ඔයාගේ බැලන්ස් එක බලා ගන්න පුළුවන්. මගේ බැලන්ස් එක මෙතන USD විදිහට තියෙනවා. ඉතින් ඒක තමයි මම මේ විත්ඩ්‍රෝ කරන්න යන්නේ. එතන ඔයා විත්ඩ්‍රෝ කියන බටන් එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයා මෙතන ඔයාගේ බැංක් එක සිලෙක්ට් කරන්න. මම People's Bank එක තමයි ගන්නෙ. ඊට පස්සේ මෙතන ටෝටල් එක දාන්න ඕනේ ඔයාගේ ගන්න ඇමවුන්ට් එක. මම මේ විදිහට මගේ ටෝටල් එකම දානවා. එතකොට මට මෙන්න මේ වගේ ගාණක් පෙන්නනවා. එක්ස්චේන්ජ් රේට් එක මෙන්න මේ වැටලා තියෙන ප්‍රමාණයට අනුව. ඊට පස්සේ ඔයා නෙක්ස්ට් බටන් එක ගැහුවට පස්සේ මේ විදිහට ඔයාගේ පෙන්වන view එක. එතකොට ඔයාට පුළුවන් withdraw කියන බටන් එක හරහා දැන් ඔයාගේ සල්ලි ටික withdraw කරගන්න. මෙන්න මේ විදිහට withdraw කියලා වැටෙනවා. ඊට පස්සේ විනාඩි 20ක් පැය භාගයක් වගේ ඇතුළත ඔයා ලංකාවේ බැංකුවට මේ සල්ලි ටික ඩිපොසිට් වෙනවා. මං හිතනවා මේ වීඩියෝ එක දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. එහෙනම් ඊළඟ වීඩියෝ ගයිඩ් එකෙන් හම්බ වෙනකන් සුබ දවසක්.